කැලණි විශ්වවිද්‍යාලයේ වෛද්‍ය මධ්‍යස්ථානය වෙනුවෙන් රොටරැක්ට් ක්ලබ් එක විසින් අපිට ලබා දුන්න මේ සෝලාර් ව්‍යාපෘතිය ඇත්තෙන්ම ඉතාම වටිනා ව්‍යාපෘතියක්. මොකද අපි කාලයක් තිස්සේ බලාපොරොත්තු වුණා රිනිවබල් එනර්ජි වලට විශ්වවිද්‍යාලය යන්නත් ඒක වෛද්‍ය මධ්‍යස්ථානය මේ සඳහා යොමු කිරීමට. ඒ කාලයක් තිස්සේ අපිට තිබ්බ ගැටලුව තමයි සමහර වෙලාවට පවර් ෆේලියර් තියෙන අවස්ථාවලදී වෛද්‍ය මධ්‍යස්ථානයේ සමහර උපකරණ භාවිතා කිරීමෙන් ගැටලු සහගත තත්ත්වයක් තිබුණා. ඉතින් ඒකට හොඳම විසඳුමක් වශයෙන් මම හිතන්නේ මේ රොටරැක්ට් ක්ලබ් එක ස්ලෑම් ආයතනය සමග එකතු වෙලා ඒ සඳහා විසඳුමක් වශයෙන් අපිට ලබා දුන්න මෙම සෝලාර් පද්ධතිය, කියන්නේ සූර්ය පැනල පද්ධතිය මම හිතන්නේ රටේ සහ ලෝකයේ දැනට පවතින අර්බුදකාරී තත්ත්වය, ඒ කියන්නේ බලශක්ති අර්බුදකාරී තත්ත්වයත් සමනය කරගෙනම අපිට ඉදිරියට යන්න පුළුවන් වෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. මං හිතන්නේ ඒ සඳහා දායකත්වය ලබා දුන් රොටරැක්ට් ක්ලබ් එකට මගේ විශේෂ ස්තුතියක්. ඒක මේ සඳහා දායකත්වය ලබා දුන්න ස්ලෑම් ආයතනයේ සියලුම කාර්ය මණ්ඩලයට සහ අධ්‍යක්ෂක මණ්ඩලයට මගේ විශේෂ ස්තුතිය කැලණි විශ්වවිද්‍යාලය වෙනුවෙන් මේ අවස්ථාවේදී පිරිනමනවා. ස්තුතියි.